කැරිම රටකට ආයි හම්බුනේ. දැන් නම් මුන් පුක හෝදන්නෙත් ආයි වලින්. NS එක පොඩි එකෙක් ඇවිල්ලා මගෙන් අහනවා පොතට පොත දාලා දුවන්න. NS දුවයි පකක්. තරුෂ බල්ලෝ මේ ළමයව බාරගනින්. ඇන්ටිලා ටෝක් කරා නම් දැන් මාව බැඳපන් මිනිහෝ. පසින්දු පුතේ උඹට යට ඇඳුම් දෙකකුත් බලපන්. තියෙන ඔක්කොම හිල් වෙලානේ. මම ඊයේ රෑ ටැමිල් ෆිල්ම් එකක් බැලුවානේ. ඒකේ නම තමයි කත්ත තිරුවලේ සෙකවල් පුලවේ. උඹලා මේ ලෝකේ කිසි දෙයකට බය වෙන්න එපා. හැබැයි ස්කූටර් පදින කෙල්ලොන්ට බය වෙයන්. උන්වත් දන්නේ නෑ උන් කොහෙද යන්නේ කියලා. පලයන් හුත්ති යන්න. මැරෙන්නද හදන්නේ? පාරෙන් අයින් වෙයන් හුත්තෝ. මං උඹට පොඩි දෙයක් කියන්න හිටියේ. ඒ මොකද්ද බං? ගොපලු යකාගේ කෙවිට වගේ නෙවෙයි රවිදු අයියගේ කෙවිට නම්. පවුලේ නම්බුව රකින්න කියලා තියෙන සේසතම විකුණලා තාත්තා මට IT degree එකක් කෙරෙව්වා. දැන් මං පෙරනවා තාත්තා බෙදනවා. රැල්ලට අක්කිල එක්ක යාළු වෙන්න යන්න එපා. හේතුව ගේ අතු ගාලා ඇවිල්ලා කියන්න.